සෑම බුදුවරයෙක්ම බෝහතන් වහන්සේ නමක්ම බුදු වෙන්නට කලින් ඉන්නේ තවතිසා දිවි ලෝකේ. එතකොට දෙවියන් ආරාධනා කරනවා කාලෝ යන්තේ මහා වේර උප්පජ්ජ මාතු කුච්චිය. සදේවකම් කාර්යන්තෝ බුද්ධස්වමතං පදං. කාලෝ යන්තේ මහා වේර මහා වීරයන් වහන්සේ මනුස්ස ලෝකෙ උපදින්නට මේ කාලයයි. ඒ කාලය කියලා ආරාධනා කළාම බෝසතාණන් වහන්සේ දිවි ලෝක ඉඳගෙන පස්මහ බැලුම් බලනවා. සෑම බුදුවරයෙක්ම බෝහතන් වහන්සේ නමක්ම බුදු වෙන්නට කලින් ඉන්නේ තවතිසා දිවි ලෝකේ. එතකොට දෙවියන් ආරාධනා කරනවා කාලෝ යන්තේ මහා වේර උප්පජ්ජ මාතු කුච්චිය. සදේවකම් කාර්යන්තෝ බුද්ධස්වමතං පදං. කාලෝ යන්තේ මහා වේර මහා වීරයන් වහන්සේ මනුස්ස ලෝකෙ උපදින්නට මේ කාලයයි. ඒ කාලය කියලා ආරාධනා කළාම බෝසතාණන් වහන්සේ දිවි ලෝක ඉඳගෙන පස්මහ බැලුම් බලනවා. අපි ඒකට කියන්නේ පංචමහා විලෝකණය කියලා. අපි දහම් පාසල කාලේ ඉගෙන ගන්නනේ කාලයේ දීපේ දේශීය කුලේ මම. මේ වෙලාවක අර්ථයක් තියෙනවා. පිටු තුනේ කාලය බලනවා කියන්නේ මොකද්ද?
කාලේ බලනවා කියන්නේ මනුස්ස ලෝකෙ මිනිස්සුන්ට මිනිස්සුන්ගේ කොච්චර කාලයක් ආශ තියෙනවද කියලා බලනවා. ඒ බලනකොට තියෙන්න ඕනේ 100ට වැඩියෙන් තියෙන්න ඕනේ නැත්නම් 100ට අඩුවෙන් තියෙන්න ඕනේ. 100ට වැඩිය 100ට අඩු කාලවල විතරයි ලෝකේ තථාගත බුදුරජාන් වහන්සේලා මනුස්ස ලෝකෙ උපදින්නේ. 100ට අඩු නම් බුදුරම පහළ වෙන්නේ නැහැ. හේතුව තමයි වෙනතුනි ජාති ජරා ව්‍යාධි මරණ. ඒ කියන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ජාති ජරා ව්‍යාධි මරණ ස්වභාවය වෙනතුනි බුදුහාමුදුරු දේශනා කරනවා ආයුෂ අඩු වෙනකොට ඒ ස්වභාවයෙන් වෙනතුනි මිනිස්සුන්ට ඒ කියන්නේ ජාති ජරා ව්‍යාධි මරණ ස්වභාවය දකින්න පුළුවන් කමක් නැහැ. ඊට පස්සේ ලක්ෂයට වඩා මිනිසුන්ගේ ආශය වැඩි කියන්නේ මිනිසුන්ගේ තෘෂ්ණාව කියන එක වැඩි වෙනවා. ඒ තෘෂ්ණාව නිවන්න කරන් තථාගත බුදු කෙනෙක් සමත් වෙන්නේ නැහැ. ඒ නිසා ලක්ෂයට අඩු වෙන්නත් ඕනේ 100ට වඩා වෙන්නත් වැඩි වෙන්නත් ඕනේ. අපේ මහ බෝසත්න් වහන්සේ මනුස්ස ලෝක දිහා බලනකොට මිනිසුන්ගේ ආශය තිබුණ අවුරුදු 220ක්. දැන් කාලේ හරි. සොබතමකින් කාලේ බලනවා කියලා. දෙක දීපේ බලනවා. දීපේ බලනවා කියන්නේ මේ ලෝකේ හැම දීපයකම රටක බුදුන් පහළ වෙන්නේ නැහැ. බුදුරජාණන් පහළ වෙන්නේ ජම්බුද්වීපේ විතරයි. හේතුව තමයි මේ ලෝකේ ලස්සන මිනිස්සු ඉන්න එකම රට ඉන්දියාව. මේ ලෝකේ අවලස්සන මිනිස්සු ඉන්න ඉන්දියාවේ. මේ ලෝකේ දුක් විඳින මිනිස්සු ඉන්න ඉන්දියාවේ, සැප විඳින මිනිස්සු ඉන්න ඉන්දියාවේ, සල්ලි දෙන මිනිස්සු ඉන්න ඉන්දියාවේ, දුප්පත් මිනිස්සු ඉන්න ඉන්දියාවේ. මේ අන්ත දෙක නොවෙනස් තියෙන මේ ලෝකේ එකම දීපයක් තියෙනවා නම් ඒ ජම්බුද්වීපේ විතරයි වෙන්නේ. එතකොට මේ දුක සැප ලස්සන අවලස්සන දුක්පත් පොහොසත් මේ අන්ත දෙක එක හා සමානව තියෙන කී බුදු දනකදී වාසිය මොකද්ද? බුදුහාමුදුර වදාලා ආනන්ද දුක් විඳින මිනිස්සු නැතක බුදු කෙනෙක් පහළ වෙලා සැපයක් ගැන කියන බණ කිව්වට වැඩක් නැහැ වගේ. ඇයි? මිනිස්සු කල්පනා කරන දෙයනේ අපි විඳින දුක බුදුහාරු කතා කරන්නේ සැප ගැන. කෝසක විදිහට මිනිහෙක් වෙන්නත් නැහැ. ඒ කියන්නේ බුදු කෙනෙක් ලෝකෙට යමක් දේශනා කරනවා නම් ඒ දේශනා කරන දේ සත්‍ය වශයෙන් ලෝක මිනිස්සුන්ට ප්‍රකටව දකින්න තියෙන්න ඕනේ. නැත්නම් මිනිස්සු ඒක විශ්වාස කරන්නේ නැහැ. පිළිකාර හොරගෙන කොච්චර කිව්වත් වැඩක් නැහැ. එතන ගිහිල්ලා තමයි බලන්න ඕනේ. ඒ වගේ. ඒ වගේම සැප විඳින සැප විතරක් විඳින මිනිස්සු රටක බුදු කෙනෙක් පහළ වෙනවා දුකක් ගැන කීකී බණ කිව්වට ඒ බණින් ඇති වැඩකුත් නැහැ. මිනිසු කල්පනා කරන දෙන්නේ අපි විඳින සැප බුදුහාමුදුර කතා කරන්නේ දුක ගැන. කොහොමද දුක දෙන්නේ පේන්නන්නේ. අනේ නිසා පිළිතුරේ ඉන්දියාවේ තත්ත්වය වෙනස් වෙන්නේ කවදාද? අද උනත් එහෙමනේ. ඔය දුක සැප ලස්සන අවලස්සන දුක්පත් කොහොතක් කියන මේ අන්ත දෙක නොවෙනස්ව තියෙන එකම දීපයක් තියෙනවා නම් ඒ ජන්දු දීපේ විතරයි. දැන් දීපයක් හරි. කාලේ දීපය ඊළඟට දේශේ බලනවා. දේශේ බලනවා කියලා කියන්නේ පිටුතුනි ඉන්දියාවේ හැම ප්‍රදේශයකම බුදුන් පහළ වෙන්නේ නැහැ. ඉන්දියාවේ තියෙන මධ්‍ය දේශය කියන කොටස. අපි කියන්නේ මධ්‍ය මණ්ඩලය කියලා. ඒ කියන්නේ බුදු කෙනෙකුට අයිති සියලු පූජනීය වස්තු තියෙන ඉන්දියාවේ නැද. ලුම්බිනිය තියෙන ඉන්දියාවේ නැද. මධ්‍ය දේශේ. කුසිනාරාව තියෙන ඉන්දියාවේ නැද. බුද්ධගයාව තියෙන ඉන්දියාවේ නැද. ඊට පස්සේ වර්ණස තියෙන ඉන්දියාවේ නැද. විශාලා මහනුවර ඉන්දියාවේ නැද. සවැත්තොල තියෙන ඉන්දියාවේ නැද. අන්න මේ බොහෝ වහන්සේ බලනවා මට අයිති පූජනීය වස්තු කොයිද තියෙන්නේ ඉන්දියාවේ නැද. මේකට තමයි කියන්නේ දේශේ බලනවා කියලා. කාලය, දීපය, දේශය ඊළඟට කුලය බලනවා. මේ මනුස්ස ලෝකෙට ඉන්න කාලේ. කුලය බලන්නේ කොහොමද කියනතොනි එදාට තියෙන උසස් කුලය මොකද්ද? ඒ කුලේ තමයි බෝසත් වහන්සේ උපදින්නේ. ඒ කුලේ බලන්නේ මෙහිමයි බුදු උපදින්නේ එක්ක ගමන කුලේ නැත්නම් රාජ කුලේ දෙකෙන් එක. ඒක බලන විදිය තමයි බමුණන් රජවරුන්ට වදිනවා නම් රාජ කුලේ තමයි උසස් කුලේ. ඒ වගේම රජවරු බමුණන්ට වදිනවා නම් බමුණු කුලේ තමයි උසස් කුලේ. අපේ මහ බෝසතාණන් වහන්සේ මනුස්ස ලෝක දිහා බලනකොට බමුණ වදිනවා රජවරුන්ට. දැන් උසස් කුලේ තමයි රාජ කුලේ. රාජ කුලේ ඉපදිනා රාජ සම්පත් භුක්ති විඳලා රාජ සම්පත් අතහැරලා ගිහිල්ලා බුද්ධත්වයට පත් වුණොත් විතරයි මිනිස්සු මාව ගණන් ගන්නෙ. මතක තියාගන්න බෝසත්වරු බුදුවරු කවදාවත් සල්ලි නැති කවුරුත් උපදින්නේ.
එදා තියෙන සල්ලි තියෙන උසස්ම කුලේ කවුද මොකද ඒ කුලේ තමයි ඉන්නේ. ඒකෙන් දුප්පත් අයට බුදු වෙන්න බැරිද? පුළුවන්. දුප්පත් කවුලක ඉපදිනා බුදු වෙන්න කිහිල්ල බුදු වුණ කවුරුද ගණන් ගන්නෙ? එදාට කියන්නේ මොකක්ද නැත නිසා බුදු වෙන්න කියලා. අර තියෙන කවුලකින් ගිහිල්ලා සියලු සම්පත් අතහැරලා දාලා බුද්ධත්වයට පත් වුණාම අනිත්‍යත්ව කල්පනා කරනවා. සිද්ධාර්ථ කුමාරයාට රම්ම්‍ය සුරම්ම්‍ය සුභ කියන මාලිගා තුනක සැපක් දාලා බුදු වෙන්න යන්න පුළුවන් වුණා නම් ඇයි අපිට බැරි? එතකොට තියෙන මිනිස්සයත් බුදුහාමුදුරුවෝ යනවා, නැති මිනිස්සයත් බුදුහාමුදුරුවෝ යනවා. නැති පෞලකින් ගිහින් බුදුම අරග තමයි වෙන්නේ. එදාට ලෝකෙ මතයක් හදනවා නැති පෞලකින් තමයි බුදු වෙන්නේ කියලා. බලන්න ඒකේ ලස්සන තියෙනවා. ඒ නිසා එදා සල්ලි තිබුණු හොඳම මාලිගාව තමයි සුද්ධෝදන මහරජුගේ මාලිගාව. ඒ සියලු දේ දාලා සිද්ධාර්ථ කුමාරයා කියේ. ඒකත් මේක තමයි කුලේ බාජ කුලේ තමයි උපදින්නෝනි. එදා තිබු සස් කුලේ රාජ කුලේ. කාලයේ දීපේ දේශීය කුලේ ළඟට ආන්න බැරුවා. පින්නතුල යම්ම බලනකොට මහමායා දේවිය මාමා දේවියට බැලුව කොච්චර මගේ අම්මට ආශි තියෙනවද කියලා. බලනකොට ආශි තිබුණ දවස් 300 කට දවස් 7ක්. දවස් 300 තමයි මම්මව කුසේ ඉන්න කාලේ. දවස් 7 තමයි මම මෞර්යසෙන් බිහිවලා අම්ම මේ ලෝකේ ඉන්න කාලේ. බුදුවරේ ඉපදුන ධර්මාශ්‍රයේක තව දරුවෙකුට උපදින්න කවදාවත් වාසනාව නැහැ. ඒ නිසා තමයි දවස් 7ක් යනකොට ඒ අම්ම අරබිය කරන්නේ. බුදු කෙනෙක් නැත්තම් බෝසත් කුමරෙක් මෞර්යස ගාවට පස්සේ ඒ බෝසත් සම්මත වෙනත් පුරුෂයන් දෙස කවදාවත් රාගාසිතින් බලන්නේ නැහැ. වෙනත් පුරුෂයන්ට ඒ බෝසත්ව දෙස ඒ රාගාසිතින් බලන්නේ නැහැ. අපි අම්මේ කුසීමකට අම්මගේ කුණු මල මෝත්‍රා ලේ සරව සුකු මේ ඔක්කොම අපේ ගෙදර වෙනවා. නමුත් බෝසත් කුමරේ අම්මේ කුසීමකට අම්මගේ කුණු මල මෝත්‍රා කිසිවක් නැගී දැවෙන්නේ නැහැ. ධාතු කරණුවක ධාතු මහන්සනම තැන්පත් තියෙන්නේ අපේද බෝසත් කුමරා මෞර්තේ ඉන්න පින්නකේ විදියටයි. උපන් හැටි අපි කවුරුත් හොදනවා. උපන් හැටි අපි කවුරුත් හොදනවා. නමුත් බෝසත් කුමරා උපන් හැටි සෝදන්නේ දෙවියන් විසින් තමයි. බෝසත් කුමරා පිළිතුරු පිළිගන්නේ උපන් හැටි දරුවෙක් හොදනවා කියන්නේ අලුත් තුවාලයකට ලුණු දමලා කොස්සකින් අතුන් වගේ වේදනාවක් තියෙනවා. ඒක ඔයත් හොඳටම දන්නවා. අපි මේ වේදනාව වින්දා. නමුත් අපිට මතක නැහැ. හිතන්නකෝ උපන් හැටි දරුවෙක් හොදනවා කියන්නේ අලුත් තුවාලයක ලුණු දමලා කොස්සකින් අතුන් වගේ වේදනාවක් තියෙනවා. ඒ වේදනාව අපි කවුරුත් මමත් ප්‍රයත්නත් වින්දානේ. මේ ජීවිතේ විතරක් නෙවෙයි තව පෙර ජීවිතවලත් අපි ඉපදුණා. ඒ ඉපදුණු සෑම ජීවිතයකම අපි හේතුවනේ. ඒත් ඒ දුක වින්දා. ඉතින් බුදුහාමුදුරු දේශනා කරනවා මේ බෝසත් කුමරා උපන් හැටි පිළිගන්න දෙවියන් විසින් පිළි අරගෙන මහාමය දේවීට කියලා දෙවි සතුට වෙන්න නුඹට මහේ සාතු පුතෙක් ඉපදුණා කියලා. බෝසත් කුමරා උපන් හැටියේ කොහොමද කියන තුන කතා කරනවා. උපන් හැටියේ කතා කළ දෙන්නේ කියා. සිද්ධාර්ථ කුමාරයයි සීවලි කුමාරයයි. සීවලි කුමාරයත් උපන් හැටියේ කතා කළා. කාත්තිකම සාරිපුත්ත මහ රහතන් වහන්සේට. ඒ සීවලි කුමාරය අවුරුදු 7කුත් මාස 7කුත් දවස් 7කුත් කුසේ හිටපු කෙනෙක්. අම්මයි කුසේ. උපන් දවසට බහුදා සාරිපුත්ත මහ රහතන් වහන්සේ වඩිනව බලන්න පිළිතුරු දෙදරට. වැඩම කළා සරියුත් මහඳුර වහනවා. කොහොමද සීවලි මව කුස සැපයිද කියලා ඇහුවා. මොන සැපද්ද කුළුලේ හැලියට ප්‍රතිලෝමගේ ප්‍රතිනා කියුවා. අවුරුදු 7ක මාස 7ක සිවිලට ආයි මාකුසක් ඕනද කියලා ඇහුවා. ජීවිතේ දෙපා කිව්වා. සිවිලි කුමාරයා මහාන කළා. ඒ මහාන කළේ සරි උදාහරණෝ. මහාන කරන්න කලින් කෙස් කපනවා. පළවෙනි කෙස් ටික කපලා සිවිලි කුමාරයාට අතර දුන්නේ සරි උදාහරණෝ. ඔක දිහා බල බල ඉන්න කිව්වා. සෝවාන් වුණා. දෙවෙනි කෙස් ටික කපලා අතර දුන්නා සකුද්දාගාමි වුණා. තුන්වෙනි කෙස් ටික කපලා අතර දුන්නා අනාගාමි වුණා. සියලු කෙස් කපලව සම්මත සීවලි කුමාරය රහත් වුණා. ගිහිගේ තුනම රහත් වුණා. මතක තියාගන්න සීවලි හාමුදුර රහත් වුණේ මහානාට පස්සේ නෙවෙයි මහාන කරන්න කලින්මයි. ඒ කියන්නේ සිවුරු පොරවන්න කලින් කෙස් ටික කපලා අවසන් වෙනකොට රහත් වුණා. ඉතින් මේ ටික මතක් කරලා පින්නතුනි මේ පංච මහා විලෝකණය බලලයි බෝසත්තුරු මෞගසේ පින්නතුනි පිළිසිඳ ගන්නෙ.
Mm-hmm.